Hi my friends කොහොමද ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් නැති කියලා. ඉතින් වෙනද වගේම මම අද ඔයාලට ඔයාලගේ spoken English skills develop කරගන්න පුළුවන් වෙන විදිහේ ඒකට උදව් වෙන අලුත් vocabularies කීපයක් අරගෙන තමයි මම අද වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. ඉතින් මම දන්නවා ඔයාලා පොෂ් විදිහට ඉංග්‍රීසි කතා කරන්න කැමතියි කියලා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් උදව් වෙයි කියලා අන්න ඒ දෙයට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරන්න ඕනි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මම දාන අලුත් වීඩියෝ ළඟටම ගෙන්න ගන්න notification button එකත් click කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන පළවෙනි vocabulary එක තමයි epitome. මොකක්ද epitome කියලා කියන්නේ? A person or thing that is a perfect example of a particular quality or types. ඒ කියන්නේ මොකක්ද? දෙයකට තියෙන හොඳම උදාහරණය කියලා අපි සමහර විට කියන්නේ. අපි කියන්නේ සමහර විට එයා තමයි ඒකේ ප්‍රතිමූර්තිය. එයා තමයි ඒකට තියෙන හොඳම උදාහරණය කියලා. අන්න ඒකට අපිට epitome කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. මේක මම ඔයාලට තවත් ලේසි වෙන්න example එකක් දෙන්නම්. She is the epitome of kindness. ඇය තමයි කරුණාවේ ප්‍රතිමූර්තිය. She is the epitome of kindness. She is the epitome of kindness. Next one is in a fix. In a fix. මොකක්ද in a fix කියලා කියන්නේ? In a difficult or embarrassing situation එකකට තමයි අපි එහෙම situation එකක අපි ඉන්නවා නම් අපිට කියන්න පුළුවන් in a fix කියලා. දැන් සමහර විට ඔයාලා ප්‍රශ්නක ඉන්නවා නම් අවුලක ඉන්නවා නම් ඔයාලට කියන්න පුළුවන් please help me I am in a fix. Please help me I am in a fix. මට උදව් කරන්න මම ප්‍රශ්නක ඉන්නේ. Please help me I am in a fix. Next one is goosebumps. මොකක්ද goosebumps කියලා කියන්නේ? goosebumps කියලා කියන්නේ හිරිගඩු පිපෙනවට. ඔයාලා සමහර වෙලාවට කියන්නේ ඒක අහලා මගේ ඇඟේ හිරිගඩුත් පිපුණා කියලා. අන්න ඒකට අපිට කතා කරන්න කොට පාවිච්චි කරන්න පුළුවන් goosebumps කියලා. I got goosebumps watching his performance. I got goosebumps watching his performance. ඔහුගේ රඟ දැක්වීම දැකලා මගේ හිරිගඩු පිපුණා. I got goosebumps watching his performance. Next one is come rain or shine. මොකක්ද come rain or shine කියලා කියන්නේ? අපි සමහර වෙලාවට කියන්නේ අපි මොන දේ වුණත් මේ දේ කරනවා කියලා. මොන දේ වුණත් මම මේක කරනවා. එතකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් come rain or shine. We are gonna go camping come rain or shine. We are gonna go camping come rain or shine. මොන දේ වුණත් අපි නම් දැන් කැම්පින් යන්න තමයි හදන්නේ. We are gonna go camping come rain or shine. Next one is crack. මොකක්ද crack කියලා කියන්නේ? crack කියලා කියන්නේ මත්තු පිටක තියෙන ඉරිතැලීමකට. crack. There is a hairline crack on my phone. There is a hairline crack on my phone. මගේ ෆෝන් එකේ මතු පිට සිහින් ඉරිතැලීමක් තියෙනවා. There is a hairline crack on my phone. හොඳයි. අද මම ඔයාලට ගෙනාපු වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක ගොඩාක් දෙක් වෙන හින්දා මම ඔයාලට ගොඩාක් දේවල් පැහැදිලි කරන්න යන්නේ නැහැ. මේ වගේම තවත් අලුත් vocabulary ටිකක් මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම් ඔයාලා වෙනුවෙන්. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.